Hi guys, welcome back to my channel. Kohomada adath goda goda aadare piliganna wala hemoma mage channel ekata. Meeta sathi kihipiyakata kalin mama hadapu cake video ekak upload kara. Etukota hemoge millimath thibuna akke cake hadaneka apita mule indamma ugannanne kiyala. Itim kawuruth dannanne mama cake course karala ehema lokuwata igena gatta kenek neme. Namuth avurudu 10ak indala dan mama italiye केक हदला फोटोस मम हित मिलीम पड़ती अद पलवी एपिसोड पटांगा मिसलाम अभी लोक लोक दरा मिसलाम अभी दरगण पलवी देता रसट केदागे दे लंका अभी दाने मुलिम बटर केक चॉकलेट केक कॉफी केक स्पॉन्ज केक केक बेस कर आइसिंग वर्ग दाल मे केक डेकोरेट कर बेसिक केक अद मंग वाली रसट बटर केक कोहोमद हदागाने सह मम मे एपिसोड लोकूट दिखरा हिंदा अद बटर केक हदलागे बटर ऐसा हदला अद पोड़ अभी केक डेकोरेशन लास्ट केक हदाय मगे मे चैनल के इनावेन पुलवा नम दिन मुले मुखद हेमोगे मिली मत अके बड़ मोन वोहिंद गे देवा तीन इधी मम्मी तो एक एपिसोड करा मम के हदन को मम गन बड़ मे विधि अलट पे मोन मम पावचिकराने मम्मी तो आल्ट लेसी एपिसोड बटर के बटर के मम्मी दिन बटर के बटर इतकोट आनी देवा आल्ट बागंड लेसी मैं मे क्रमे हों विधि अवशन कमेंट बॉक्स की दम है कि ट्राई करना हरि मोनो हरि वाले अदा सर इथिंग अभी अमद वीडियो गिहिल बल अद रसट हदला मम पावीचिकरण ब्रांड सह मम पावीचिकरण द्रव्य मे केक हदंड इध मेक तम बेसिक मगे बटर केक हदंड चॉकलेट केक हदंड चॉकलेट केक हदन मे वे वाट चॉकलेट केक हदन वेलावड़की अना गुड़क कटी आईन मेवतम प्रश्न गुड़क इलाट वाल सीने का गन पुलवंतर सीन सीने का पावचिकरा केक हदंड एवगे तमाइ ओया पिटी का गन पैकेट असरूम करपू हुद क्वालिटी का तीन पिटी का पावचिकरा मम पावचिकरा मेहदी बरीला ब्रांड का सीन ओन ब्रांड का किसी प्रश्न आखने इतकोट बटर केक क्यू अट मम मेहदी मट हट अवीलिए मे मजरी वाली तम के साफ्ट अवीलिए मम मे मे तीन इंटर स्पाइक मेहिंगा मे कई मे मजरी का इटर वाली मे वाले ब्रांड के मे मे बटर का मोदी के पुल वगेनवा मेके तुआम इतकोट दया मुदर मतक तीयागा केक मेवे हेदूट मे मजरी पावचिकरण कामदावत ऐसी खदन को ऐसी खदन को मेवागे कोलवलिंग वतलतीयन हुद बटर का तोरगा हमती सेम इतकोट रसट ओयालट हदागा पुलवा एवगे मतमाइ हुद बेकिंग पाउडर का तोरगा मम पावचिकरण मे पानेंजल लवितो खेनक मेक तम पावचिकरागे मतमाइ मम मट मेहदी वेनिलाम हरियाणा है कि सुगंध हर मे थिंग मैं लंका तम वेनिला गेन गाने मे तीन मम पावचिकर वेनिला मे वेनिला गुडाक हुद ब्रांड कत्गा गुडाक हुद मुखद हेतु एक गुडाक बलपान वाले के सुगंध रसट हेम देटम थी मेव तम अद यूज कराने थिंग अभी बलम अद मे बट के हदा के बटर केक हदागा अद मम हदाने ग्राम पांसी किंग मोकद हेतु मे मम डेकोरेट करने केक बटर केक इकट मदाने लेसी मट नेता बेकिंग प्रोसेस गुडाकलायानमे एनिसा मिथन तीन मे तीन मम पावचिकरण माजरी अभी दागा
ග්‍රෑම් 500ක්. මම අද 500කින් හැදුවට ඔයාලා මේක 250 කේක් එකකට ඔයාලේ අවශ්‍ය විදියට හදාගන්න. මේක ඩිවයිඩ් කරන්න විතරයි තියෙන්නේ බෙදලා ඔයාලට පොඩි කේක් එකක් හදාගන්න පුළුවන්. සීනි ග්‍රෑම් 500යි. හොඳට මතක තියාගන්න බටර් දානකොට රූම් ටෙම්පරේචර් එකේ තමයි බටර් තියෙන්න ඕන. තද සීතත් නෙමෙයි හොඳට දියවිච්ච බටරුත් නෙමෙයි පාවිච්චි කරන්නේ. දැන් සීනි බටරුයි හොඳ ක්‍රීම් එකක් වෙනකන් අපි මෙතනදී බීට් කරගමු. හරි පහක් විතර බීට් කරගත්තා. දැන් අපි මේ අවස්ථාවේදී එකතු කරමු බිත්තර. මේ ප්‍රමාණයට අපි බිත්තර 10ක් එකතු කර ගන්නවා. කින් එක තමයි එකතු කරගන්නේ බීට් කරන්න. දැන් අපි පළවෙනි බිත්තරේ දැම්ම. මේක තප්පර 30ක් එකතු කරගන්න. දැන් අපි බිත්තර 10ක් එකතු කරලා මේක හොඳට බීට් කරගත්තා. මේක දැන් සීනි ඔක්කොම දියවිලා තියෙන්නේ. මේ තියෙන්නේ මගේ සීක්‍රට් ඉන්ග්‍රීඩියන්ට් එක. විපින් ක්‍රීම්. මේක තමයි මම මෙහි පාවිච්චි කරන බ්‍රෑන්ඩ් එක. මේකේ මිලිලීටර් 100ක් අපි එකතු කරගන්නවා. මේක ඇත්තටම ඔප්ෂනල්. නමුත් දැන් මම හදන විදිහනේ මම ඔයාලට කියලා දෙන්න ඕන. ඉතින් මේ තියෙන්නේ මගේ රෙසිපි එක. ඉතින් මගේ රෙසිපි එකට මම මේ දේ පාවිච්චි කරනවා. මේ විපින් ක්‍රීම් එකතු කරපුවාම එක්ස්ට්‍රා සොෆ්ට්නස් එකක් මේ කේක් එකට එකතු වෙනවා වගේම හොඳ කිරි රසක් ගොඩක් කට්ටිය කිරි පිටි වගේ දේවල් පාවිච්චි කරන ඔයාලට ඒ වගේ දේකුත් පාවිච්චි කරුවහැකි කිසි ප්‍රශ්නයක් නැහැ මේ තියෙන්නේ මගේ මෙතඩ් එක ඉතින් මේක දාලා මේකත් විනාඩි 2 3ක් විතර හොඳට අපි බීට් කරගන්නවා සාමාන්‍යයෙන් අපි පුරුදු වෙලා ඉන්නේ බටර් කේක් එකක් හදනකොට අපි බටර් ග්‍රෑම් 250යි සීනි ග්‍රෑම් 250යි බිත්තර 4යි සමහර අය 5ක් දානවා පිටි 250යි මේ විදිහට තමයි අපි එකතු කරලා බටර් කේක් එකක් හදන්නේ. හැබැයි මගේ රෙසිපි එක ටිකක් වෙනස්. මම අද හදන්නේ ග්‍රෑම් 500 කේක් එකක් නේ. දැන් එතකොට එහෙම ගත්තාම මම හදන්නේ බිත්තර 10යි සීනි 500යි නමුත් පිටි ගන්නෙ ග්‍රෑම් 600ක්. එතකොට ඔයාලා 250 කේක් එකක් හදනකොට පිටි 250ක් වෙනුවට ග්‍රෑම් 300ක් එකතු කරන්න. එතකොට ග්‍රෑම් 600ක් මෙතන පිටි මම අරන් තියනවා. මේ තියෙන්නේ බේකින් පවුඩර්. දැන් මෙතනදී ප්‍රශ්නයක් එනවා සමහර අය අහනවා බේකින් සෝඩා කියන්නේ මොකද්ද? බේකින් පවුඩර් කියන්නේ මොකද්ද? මෙහෙම කියලා. බේකින් පවුඩර් කියලා ඔයාලට ඕනම ෂොප් එකකට ගියාම ගන්න පුළුවන් බේකින් සෝඩා කියන්නේ වෙන දෙයක්. ඒකට අපි සාමාන්‍යයෙන් කියන ආප්ප සෝඩා කියලා. මොකද මේ ප්‍රශ්නේ මගෙන් ඇහව කෙනෙක්. ඉතින් ඔයාලට මම හිතනවා පිළිතුරක් ලැබෙන්නේ නැති කියලා. මෙතනදී අපි පාවිච්චි කරන්නේ බේකින් පවුඩර්. ඉතින් බේකින් පවුඩර් අපි මෙතනදී පිටි ග්‍රෑම් 600ට එකතු කරගන්නවා තේ හැඳි 5ක්. දැන් අපි එකතු කරගමු. බේකින් පවුඩර් සහ පිටි මිශ්‍රණය අපි දෙතුන් වතාවක් හොඳට හලාගමු. බීට් කරගත්ත මේ මිශ්‍රණයට අපි මේ පාන් පිටි ටික ටික එකතු කරගෙන මේක බීට් කරගන්නවා. සමහර අය ෆෝල්ඩ් කරනවා. ඔයාලා මේ විදිහට හදලා බලන්න කිසි ප්‍රශ්නයක් නැහැ. මේක ටික බීට් කරගන්න. මේක අපි පිටි ටිකක් දාලා බීට් කරගත්තා. හොඳට මතක තියාගන්න ගොඩක් වෙලා ඕව බීට් කරන්නේ නැහැ මේක. මේ අවස්ථාවේ අපි එකතු කරගන්නවා වැනිලා. වැනිලා අපි මෙතනදී මේ සැහැදි දෙකක් මේ ප්‍රමාණයට එකතු කරගන්නවා. කයි. ඇටියට බටර් ටිකක් දාලා මේක හොඳට හැම තැනටම ස්ප්‍රෙඩ් වෙන්න ගහගන්න. පාන් පිටි ටිකක් එකතු කරගෙන අඩියට විතරක් මේ විදිහට තෙල් කොළ කෑල්ලක් දාගන්න. මේ කන්සිස්ටන්සි එක හොඳට බලාගන්න. මේ තමයි අපිට අවශ්‍ය වෙන කන්සිස්ටන්සි එක. මේ විදිහට දැම්මට පස්සේ අපි මේක දෙතුන් වතාවක් ටැප් කරගන්න ඕන මෙන්න මේ විදිහට. එතකොට
air bubbles එහෙම තියෙනවා නම් ඒවා ටික ඔක්කොම එළියට එනවා. දැන් මේ කේක් එක බේක් වෙන්න දාගමු. මම විනාඩි 10ක් විතර ප්‍රී හීට් කරලා තියෙන අවන් එක. මේක බේක් වෙන්න දාලා අවන් එක සහ අනිකුත් දේවල් පිළිබඳව වැඩි විස්තර අපි කතා කරමු. එතන තියෙන්නේ කේක් එකේ ටෙම්පරේචර් එක මම සෙල්සියස් අංශක 180ට තමයි මේක ප්‍රී හීට් කරගෙන අවන් කරලා තියෙන කේක් එක. එතකොට මේ යට තියෙන්නේ උඩ සහ යට මේ විදිහට තියනවනේ යාල ෆන්ක්ෂන්ස් දීලා මම මේකට තමයි ඔන් එක දීලා තියෙන්නේ. මේ පේනවනේ. ඊට අමතරව මේ යට තියෙන්නේ ටයිමර් එක. අපිට අවශ්‍ය වෙලාව අනුව මේක කරකව ගන්න පුළුවන්. මේක ඩිපෙන්ඩ් සමහර විට පෑක් විතර යනවා මේක බේක් වෙන්න. නැත්තම් ඔයාලට සමහර වෙලාවට විනාඩි 45ක් වෙන්නත් පුළුවන්. අවන් එකකින් අවන් එකට වෙනස් වෙනවා. විනාඩි 45කට පස්සේ කේක් එක ඔයාලට පේනවනේ කලර් එක එහෙම හොඳට චේන්ජ් වෙලා මේක හොඳට බේක් වෙලා තියෙන්නේ. මේක හරියට බේක් වෙලාද කියලා බලන්න ඔයාලට පුළුවන්. මේ මැද්දට මේ විදිහට ටූත්පික් එකක් දාලා බලන්න. මේ පේනවනේ එක හරි ක්ලීන්. මේ හරි ක්ලීන්. ඉතින් ඒ කියන්නේ කේක් එක බේක් වෙලා. මේ විදිහට කූලින් රැක් එකක දාලා ටිකක් හොඳට නිවෙන්න දෙන්න. මේ බලන්න මේ කේක් එක හරිම soft. මේ පේනානේ කේක් දුන් දානවා. මේ බලන්න මේ කේක් එක කොහොමද කියලා. මේක ටිකක් නැවෙන්න තියලා අපි ඊට පස්සේ මේකෙන් කොටසක් අයිසින් කරගමු. කොහොමද බටර් කේක් එක දැක්කනේ මේක කොච්චර සොෆ්ට් එකට ඇවිල්ලා තියෙනවද කියලා. ඔයාලට මම ඒකේ ස්ට්‍රක්චර් එකත් පෙන්වන්නේ. මේක හරිම රසයි. මම හිතන්නේ මගේ සීක්‍රට් රෙසිපි එක මම මේ එපිසෝඩ් එකෙන් රිවීල් කරා. මම ගත්ත බඩු ඔක්කොම මම මේ පිළිවෙලටම තමයි එකතු කරේ. සාමාන්‍යයෙන් ගොඩක් කට්ටිය බිත්තර වෙනම බීට් කරලා එහෙම සොෆ්ට්නස් එක ගන්න හදනවා. මේ ක්‍රමයට මේ විදිහට බිත්තර එකින් එක එකතු කරලා ඒකට විපින් ක්‍රීම් ටිකක් එකතු කරලා බලන්නකෝ එක කොච්චර සොෆ්ට් රසද කියලා. ඉතින් ගොඩාක් කට්ටිය මේ වගේ සීක්‍රට්ස් කියන්නේ. ඉතින් බලමු කෑල්ලක් කාලා රස. අපි මේ අයිසින් කරගන්න කේක් එක ඉස්සෙල්ලාම මේ වාටි ටික කපා ගන්න. දැන් අපි බටර් අයිසින් එක හදාගමු. අපි මේ පුංචි කේක් එකක් මේ අපි හදන්නේ අපි බටර් ග්‍රෑම් 150ක් වගේ අපි මේකට එකතු කරගමු. වැනිලා තේ හැන්දක ප්‍රමාණයක්. දැන් මේ බටර් එක ටිකක් හොඳට සොෆ්ට් වෙනකන් හොඳට බීට් කරගන්න. बटर ग्राम एक आइसिंग शुगर ग्राम तुलसी पाची करान पुलवा दैन टिक टिक आइसिंग शुगर दमी मेक हम बीट करना विपिंग क्रीम मेस हेदी देख तू नगे अभी मेक टेक तू करना वा दी मेक हम बीट करवरा मेक तमें कंसिस्टेंसी दी बलान ඔයාලට හොඳට පේනවද මෙහෙම කරනකොට බාන් ඒක හරි ලස්සනට හිටිනවා හැලෙන්නේ කරන්නේ නැතුව මෙන්න මේ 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 පදම එනකන් අපි හොඳට බීට් කරගත්තාම හරි දැන් ඔයාලට සමහරවිට අයිසින් ෂුගර් වැඩි වෙලා මොකක් හරි එහෙම වුණොත් විපින් ක්‍රීම් ටික ටික දාලා මෙන්න මේ කන්සිස්ටන්සි එනකන් හොඳට බීට් කරගන්න
දැන් ඉතිරි අයිසින් එකට කලර් ජෙල් වලින් බිඳු කිහිපයක් එකතු කරගන්න. දැන් අපි කේක් එකත් කවක කරගත්තා. අයිසින් එකටත් කලර්ස් ටිකක් එකතු කරගත්තා. මම මේ ලයිට් පින්ක් එකක් තමයි යූස් කරලා තියන්නේ අද. මේ තියෙන්නේ කලර් ජෙල් එක එක විදිහට තියෙනවා. මේ තියෙන්නේ විල්ටන් කලර් එකක්. මේ විදිහට ටියුබ් වලත් එනවා මේ කලර්ස්. මේකේ අතර බින්දක් දෙකක් දැම්මම ඇති සමහරවට ඔයාලා ලොකු තීම් කේක් වලට යනවා නම් ඒ anu කලර්ස් වලට හදා ගන්න පුළුවන්. මේ වගේවා ඉන්ටර්නෙට් වල තියෙනවා. ඕඩර් කරන්න කලර් ජෙල් මේ for cakes කියලා මේ සර්ච් කරපුවාම එනවා. ඊට අමතරව මේක ඇවිල්ලා නොසල් සෙට් එකක්. මේ පේනවනේ කොච්චර ඩිසයින්ස් තියෙනවද කියලා. මේවට නම්බර්ස් නැහැ. नंबर वशं मट वाले की अंदर बरवे मट डिजाइन हेमतीम पेना मे अभी नार्मल पोड़ी नोसल तरह कप केक्स टीका सैज हेमती मे तीनवा सविकर खेली अम तरह मे वे पाइपिंग बैग्स ट्रांसपेरेंट कलर स्वेलिंग अभी गंड तीयनवा मे इधर हॉल्स नीवा यूज कर මේ හරිම ලේසි එතකොට අපිට අවශ්‍ය ප්‍රමාණයට එක කපලා නොසල් එක දාලා අපිට අවශ්‍ය ඩිසයින් එක හදා ගන්න පුළුවන්. ඉතින් ඔක්කොම ලෑස්ති අපි අද සිම්පල් දෙයක් තමයි කරන්නේ. මොකද මගේ අද අරමුණ නෝමලි බටර් කේක් එකක් හදලා අයිසින් එකක් සරලව කොහොමද කරගන්න කියන එක. ඉතින් මේ අපි බලමු ඉතින් මේ කේක් එක කොහොමද මම අද අයිසින් කරගන්නේ කියලා. අම්මේ අද කවුරුත් දන්න මේ ස්ටාර් නොසල් එක තමයි පාවිච්චි කරන්නේ. मेके सैजस् तीनवा एक विधि तीना मेके माद मेके तम पावचर मे पैपिंग बैग हदागत्ता ऐसी करें पुलवा विधि हट दी पड़ी डेकोरेशन का करेगा इडस आमंड चोप करगन तीना मम मेतन दी मेटिक दाल फील करगा ඉතින් අදත් වෙනදා වගේම රෑ වුණා මේ කේක් එකේ කලර් එක මට ඇස් වලට හරි ලස්සනයි නමුත් ඔයාලට වීඩියෝ එකේ හරියට කැප්චර් වුණාද දන්නේ නැහැ අද හරියම සිම්පල් ඩිසයින් එකක් කරේ ගෑරප්පුවක් කියන්නේ අපේ ගෙවල් වල නිතර අපි ගාව තියෙන දෙයක් නේ ඉතින් ඒකයි එතකොට මේ ස්ටානසල් එක හරිම ඊසි මම ලොකුවට දේවල් දාගෙන කෙරුවේ නැහැ ඉතින් මේක ඇවිල්ලා नॉर्मल आइसिंग केक क्या काट होना था दागान डे पुलवा आप इस रहाटे मैं का हर वीडियो हटो कोहम द कराने की ला इगन गामु इतनी माहितन वाद वीडियो को आल प्रयोजन आते नहीं दी की ला इतनी दम मैं बर्र केक के देख का आप ही बालू में आइसिंग केक खेला खापला कोहम द रासे ये वाली मॉल का पेन्ना ना एक कोहम द की ला रस परीक्षक आप गाव मैसी का प्लावियो की दूगनावा काल बल की रस की
වගේම තමයි අදත් කේක් එක top notch හරිම රසයි soft එකටත් ඇවිල්ලා තේනවා icing එකත් නිකන් melt වෙනවා කඩේ දාපුවම අර ගොඩක් අර නිකන් බදාම දැම්මා වගේ එහෙම නෙමෙයි හොඳටම melt වෙනවා මොකද අපි මේකට whipping cream එකතු කරලා තියෙන හින්දා ඔයාලා දන්නානේ whipped cream එකක් සාමාන්‍යයෙන් හොඳට මේ beat කරාට පස්සේ කොහොමද consistency එක තියෙන්නේ ඒ වගේම තමයි මේ ඒ consistency එක මේ butter icing එකටත් ලැබිලා තියෙනවා හරිම රසයි ඉතින් ඔයාලා try කරලා බලන්න මම හිතෙනවා අද ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මට සාමතකයි මට ආපු කමෙන්ට් එකක් අනේ අක්කේ දැන් ලොක්ඩවුන් හින්දා කොච්චර ආසාවක් තිබුණත් කෝස් එකක් කරන්න එළියට යන්න විදිහක් නැහැ ඉගෙන ගන්න ඒ නිසා අපිට මුලින් ඉඳන්ම පැහැදිලිව මේ දේවල් කියලා දෙන්න කියලා මම දන්නේ නැහැ මම හරියටම ඔයාලට මේ දේවල් කියලා දුන්නද කියලා හැබැයි මට පුළුවන් උපරිම දේ මම අද කරේ ගොඩක් රැ වුණා ඉතින් මහන්සිලා තමයි මේ දේවල් ඔයාලා වෙනුවෙන් හැමදාම ගේන්නේ ඉතින් ආයෙත් මේ වගේ ලස්සන රසවත් වීඩියෝකින් මම හම්බෙන්න ඔයාලට මොකක් හරි ප්‍රශ්න ගැටලු නැත්තම් මේ සම්බන්ධව අද වීඩියෝ කොහොමද කියන එක අමතක නොකර කමෙන්ට් එකක් දක්වන්න මොකද මං හරිම ආසයි ඔයාලා එවන කමෙන්ට් කියවන්න විශේෂයෙන් සඳහන් කරන්න මං ඔයාලව දැකලා නැහැ අඳුරන්නේ නැහැ නමුත් ඔයාලගෙන් ලැබෙන ආදරය මට හරි අසීමිතයි මං ඔයාල හැමෝටම හරි ආදරේ මං පින් දෙනවා මොකද ඔයාලට ඔයාලා මගෙන් දෙයක් ලබා ගන්නවා වගේම ඒක අගය කරලා ඔයාලා මට ඒ දෙන සතුට ඒක කියලා නිම කරන්න බෑ ඔයාලා හැමෝටම ගොඩක් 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 පින් ඉතින් ආයෙත් මේ වගේ රසවත් ලස්සන වීඩියෝ එකකින් අපි හම්බෙමු එහෙනම් එතකන් ඔයාලා හැමෝටම සුබම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා චාව්